පිළිගන්නවා අදත් මගේ channel එකට හුඟ කාලෙකින් වීඩියෝ එකක් දැම්මේ නැහැ. ඔන්න අද ආව පොඩ්ඩක් එළියට. අද යන්නේ මෂ්රූම් හිල් එක බලන්න. එකපාරක් ගියා. ඉතින් මේ ගොඩක් කට්ටිය කියලා තිබ්බ එක හරියට පැහැදිලි නැහැ කියලා. ඉතින් අද මාත් එක්ක තව එක්කෙනෙක් ඉන්නවා my girlfriend. එයයි මයි තමයි යන්නේ. ඉතින් අද weather එක නම් හොඳයි. ඇත්තරම මේ සීතලයි රස්නී දෙකම එකට කලවම් වෙලා තියෙන්නේ. මේ යන් ගිහිල්ලා බලමු කොහොමද කියලා. මම මේ යන පාර දිගේ ලස්සන shots වගේක් තියෙනවා. ඒ ටිකත් පෙන්නන්නම්. මේ ගිහලා බලමු. So Hello. how is Maris? It's a bit freezing today. Yeah. And my nose also is like blocked, but it's good. It's good. I'm prepared. Oh no. Oh, we have in the also drone also, no? So we can take some shots. We will try to show them the whole place, even if they're not here with us. Okay, let's see. මම කලින් කිව්වා වගේ දැන් ඉතින් මේ මෙහෙ දැන් ඕටම පටන් ගන්න තියෙන්නේ මේ වටපිටාව පේන නැති මේ ගස්වල එහෙම කොළ කහ පාට වෙලා තියෙනවා. හැබැයි ඇත්තටම ලස්සනයි මේ සමයකට වඩා ගොඩක් ලස්සනයි මේ කාලේ ස්ප්‍රින් එකයි ඕටම. මොකද ස්ප්‍රින් එකේ කොළ එන කාලේ ඕටම වල මේ කොළ වැටෙන කාලේ කහම කහ පාට හරි ලස්සනයි. මේ පේන නැති අර පැත්තේ එහෙම මේ හරි ලස්සනයි පැත්ත. සීතලයි ගස්වල කොළ එහෙම මේ කහ පාටයි හරි ලස්සන මේ එරියට. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ මේ එන්ට්‍රන්ස් එකට. එන්ට්‍රන්ස් එක කියන්නේ මෙහෙම ඒ කියන්නේ පාර අස්සෙන් යන්න තියෙන මෙන්න මේ වගේ තියෙන්නේ පඩිපෙළ. ඔන්න ඕක යන්න තියෙන්නේ. අර මම කලින් වීඩියෝ එක කරේ. ඔන්න මේ පාර. ගිහලා බලමු. අපි යන්න ඕන තැනට. කියන්නේ දැන් මෙන්න එන්ට්‍රන්ස් එකේ භාගයක් ඇවිල්ලා ඕන්න පේනවා ඇති අර උඩට. ඒ කියන්නේ ඕක තියෙන්නේ මේ හරියට ණය හැඩයට තියෙන්නේ. වටේට යන්න තියෙන්නේ මේ හරි ලස්සනයි. ගිහිලා බලමු මේ. So now we're taking a break because it's been a long walk and it's gonna be a long road ahead. We need to walk more until we climb up the top, but we want to show you some place where the color is so nice because there's a lot of great color combination. මෙයා ඉතින් දැන් මෙච්චර දැන් විනාඩි 5ක් 10ක විතර අපි මෙතන රෙස් කරා. මෙයාලා හරි මහන්සිලු අර හින්දලා ඔච්චර ඇවිල්ලා මේ දැන් මෙයා රෙඩි වෙනවා. මචං කොහමද දැන්? මහන්සි සපද? Chuti. Okay, then let's go. So do you have something to tell about the Philippines, guys, friends? Mabuhay and malapit na ang Pasko. So it's okay, you can speak your language, so it's okay. Oo. Dito makikita po natin ang kagandahan ng Mushroom Hill. It's your second time, no? Yeah, this is my second time. So si Jimmy po, pangalawang punta niya na dito. Tapos ako, unang punta ko pa lang dito, kaya pinasyal niya ako sa buong lugar. මේ ඇත්තට මේ ටික නැගලා පට්ට මහන්සි. දැන් මරිස්ටත් හොඳට මහන්සියෙන් ඉන්නේ. මට පේනවා නිකන් මෙහෙන් ඔක්කොගෙම දාඩිය දාලා ඉන්නේ මේ මම කිව්වා වගේ මේක තමයි ඔරාගේ සිටි එක. හරිද? වටේටම තියෙනවා බිල්ඩින් ගොඩක්. මම එක වීඩියෝ එකක කිව්වා නේද මෙහි ලොකුම චර්ච් එක. ඒක තමයි අරහත කොනේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති අර හැරේ. අන්න ඒක.
ඒකයි තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් උඩට ගිහලා බලමු. තව යන්නත් තියෙනවා බඩත් ගිනි. බලමු මොනවද ගන්න තියෙන්නේ කියලා. Finally, Yeah. we reached the top. Yeah. Tapos, nakakapagod ba? Say it's okay, Philippine language. Masaya. Nakakapagod lang. Pero okay naman. Kaya i-try nyo na! අන්තිමට කොහොම හරි අපි මස්රූම් හිල් එකට නැග්ගා. මම ගත්ත ඩ්‍රෝන්ස් වීඩියෝ එකක් තියෙනවා. ඒක බලන්න පුළුවන්. ඒ කියන්නේ view point එකේ උඩ ඉඳලා බූමරන්. වැඩි මොකද දන්නා මේ මට යවන්න බෑ මේ ඒරියා එකේ. මොකද මේ private land එකක් මේ හරි. ඉතින් ඒකට අපි අවසර ගන්න ඕනේ. ඉතින් ගොඩක් ඒක හින්දා. ඉතින් යන්න තමයි මොනවද දැන් මරිස්ටත් එන බඩගිනිලු මයි කෙල්ලට. මටත් ඒ වගේ බඩගිනි මට වගේම තමයි කෙල්ලටත් බඩගිනිනවා මාරු විදියට. Oo, gutom na ako. ඒක හින්දා මේ යන් ගිහලා බලමු. මොනවද කන්න දෙන්නේ කියලා. KFC මං හිතන්නේ හොඳනේ. ඕකේ. මේමයි ඉතින් දැන් අපි කාලා කරලා ඔක්කොම කරලා දැන් යන්න හදන්නේ ගෙදරට. KFC එකෙන් කෑවා බඩ පැරෙන්න ඒ වගේම මේ තව කෑමෝයකුත් අරමුත් යනවා ඉතින් අපි. බොහොම ස්තුතියි බැලුවට සමාව වෙන්න ඕනේ ආයෙ කරපු vlog එකක් කරාට. මොකද මේ ඒතකොට මාරිස් මෙයා මයික හිටියේ නෑනේ. ඒක හින්දා හිතනවා හැමෝම එන්ජොයි කරන්න ඇති කියලා මගේ වීඩියෝස්. කිව්වා වගේම හැමදාම මගේ වීඩියෝ බලන්න, සබස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. එහෙනම් මොකද්ද කියන්නේ? Manood ka. Share mo na. Oh, kamusta ka? Kamusta ka? Hari na, jaya